තාත්තේ මොකෝ තෙල් නැද්ද බයික් එකේ? චාර්ජ් නෑ සර්. අවුරුදු නැද්ද? අවුරුදු කොයිද සර් මට? ඔහොම ඉන්නකෝ. අවුරුදු නැද්ද මේ පාර? මට කොහෙන්ද සර් අවුරුදු? අවුරුදු නැද්ද? මට නෑ සර් අවුරුදු. දැන් මේ කොහෙද යන්නේ මේ Uber එකක් දාගෙන Uber bag එකක් දාන් කොහෙද යන්නේ මේ? මං ඕඩර් එකක් තියෙනවා ඒක දෙන්න තමයි යන්නේ. හරි. මට මගේ බයිසිකලේ චාර්ජ් නැති වුණා. හා මං තල්ලු කරගෙන ගිහින් ඕඩර් එක දීලා ගෙදර යනවා. ඇත්තටම මං අහන්නේ අවුරුදු නැද්ද මේ පාර? අවුරුදු කියන්න දෙයක් නෑ සර්. මට ඉතින් සල්ලි තියෙනවා නම් හැමදාම අවුරුදු. දැන් මං පොඩි දෙයක් දෙනවා, පුංචි තෑග්ගක් දෙනවා. ආ සර්. මේ වෙලාවේ මොනවාද කියන්නකෝ ඔයාට අවශ්‍යම දේ මොනවාද කියන්නකෝ මේ වෙලාවේ මං ඔයාට අරන් දෙනවා. නෑ සර් මං එහෙම ඉල්ලන්නේ නෑ කාගෙන්වත් කිසිම දෙයක්. නෑ මට ඇත්ත කියන්න මොනවාද ඔයාට ඕනේ මේ වෙලාවේ? සර්ට කැමති දෙයක් මට දෙන්න. මං ඉල්ලන්නේ නෑ සර්. බැඳලාද ඔයා? බැඳලා. පවුලේ කී දෙනෙක් ඉන්නවද? මමයි දුවයි හරි. පුතාලා දෙන්නයි. පුතාලා දෙන්නයි. අවුරුද්දට ඇඳුම් ගත්තද? නෑ සර් මට ඉතින් ඒ මං ඇඳුම් ගන්න හිමීට ගන්නවා කීයක් හරි ඔය මේ පාර කිරි උතුරනවද අවුරුද්දට? කිරි ටිකක් උතුරවන්න ඕන සර්. කිරි උතුරනවා. ඔව්. කැවිලි ගත්තද? නෑ ඒක මොනවා හරි හදා ගන්න තමයි ඕන. දැන් මේකද බයික් එක ඔයාගේ? ඔව්. මේකෙන් තමයි Uber නම් මනම් කරන්නේ කෑම ගිහිල්ලා දෙන්නේ. ඔව්. දැන් අද දවසට කීයක් හෙව්වද? 1700. 1700ක් හෙව්වා. ඔව්. දවසට කී පාරක් මේ බයික් එකේ යනවද නැත්තම් තල්ලු කරන් යනවද? ඒක බැටරිය බැස්සොත් තල්ලු කරගෙන යනවා. හා හා. නැත්තම් මං දුවාගෙන යනවා. රයිට්. දැන් අද මේ කීවෙනි ඕඩර් එකද මේ දෙන්නේ තාත්තා? මං දැන් දෙන්නේ 11 වෙනි එක. 11 වෙනි ඕඩර් එක. රයිට්. ඇස් දෙක පොඩ්ඩක් වහගන්නකෝ. රයිට්. ඇස් දෙක වහන් ඉන්න ඈ. ඒ කියන්නේ. සතුටු වෙයිද? Thank you sir, thank you. සතුටුයි සර්. සතුටු වෙයිද? ගොඩාක් සතුටුයි. හිතුවද ඔය වගේ දෙයක් ඔයාලට හම්බෙයි කියලා මේ පාර අලුත් අවුරුද්දට? නෑ සර් නෑ හිණින්වත් හිතුවේ නෑ. මේක දෙයියෝ දුන්නා කියලා හිතා තමයි. දැන් මොනවද කරන්න ඔය 10,000න්? පුංචි තෑග්ගක් ඕක මේ දා පාර අලුත් අවුරුද්දට මගෙන් පුංචි තෑග්ගක් ඔයාට. මේකෙන් ඉතින් සර් මං කිරි උතුරවන්න ඒ බඩු ටික කරගන්නවා. හිතුවද අද දවසේ උදේ නැගිටලා මේ ජොබ් එකට එනකොට මේ වගේ පුංචි තෑග්ගක් ඔයාට අද හම්බෙයි කියලා ඔයා හිතුවද අද? නෑ සර් හීනකින්වත් හිතුවේ නෑ. කවුරුත්ම දීලා නෑ මේ වගේ තෑග්ගක්. නෑ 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 නෑ. ඇත්ත කියන්නකෝ. නෑ කවදාවත් දීලා ලැබිලා නෑ. කවුරුත්ම මේ වගේ තෑග්ගක් දීලා නෑ. නෑ සර් නෑ. එහෙනම් ජය වේවා. ජය වේවා සර්, ජය වේවා. අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සර්ටත් ඒ වගේම කිරියෙන් පැණියෙන් ඉතිරේවා මේ වගේ තවත් උදව් කරන්න ශක්තිය ධෛර්යය තව තවත් ලැබේවා. දැන් කොහොමද යන්නේ මේක? දැන් බයික් එක චාර්ජ් නැත්තම් තල්ලු කරන්මද යන්නේ දැන්? ඔව් සර් මේ ළඟට තියෙන ඕඩරේ ඒක දීලා තල්ලු කරගෙන යනවා ගෙදරට. චාර්ජ් කරගන්න යනවා. ඊට පස්සේ චාර්ජ් කරලා ආයෙ ටිකක් එන්න තමයි ඕනේ. දැන් අද ආයෙ එන්නේ අද යන්න එපා. අද ඔය 10,000 තියාගෙන පරිස්සම් කරගෙන අලුත් අවුරුදු ඇඳුමක් අරගෙන දුවට පුතාට මොනවා හරි අරන් දීලා තාත්තා ගෙදර යන්න දැන්. හොඳයි සර්. හරි එහෙනම්. බුදු සරණයි එහෙනම්. ජය වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හොඳයි. එහෙනම් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා තාත්තට. එසේම වේවා ඔය පුතාට. හොඳයි එහෙනම්. ජය වේවා එහෙනම්. ජය වේවා. ජය.